ඉතින් අද දවසේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද YouTube channel එකක් හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හරි. ඉතින් අපි වැඩේට යමු. ඉස්සෙල්ලාම අපි මේ මගේ account එක පෙන්වන තැන click කරමු. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවානේ create channel කියලා. අන්න එතනට අපි යමු. ඊට පස්සේ මෙතන තියෙනවා upload picture කියලා එකක්. ඒක මම පස්සේ කරන්නම්. මෙතන අපිට ගහන්න තියෙන අපි ඔයගොල්ලෝ සිලෙක්ට් කරගන්න ඕන ඔයගොල්ලෝගේ YouTube channel එකට දාන නම. ඉතින් ඔයගොල්ලෝ travel channel එකක් හරි ඒ වගේ එකක් කරනවා නම් ඔයගොල්ලෝ ඒ වගේ ඒකට ගැලපෙන එකක් නැත්නම් covers කරනවා නම් ඒකට ගැලපෙන එකක් ඒ වගේ දාගන්න. හරි. දැන් මම මේක ටෙස්ට් channel එකක් ඉඳ මම නිකන් මේකට නමක් දාගන්නම් Ushan's log කියලා. හරි ඊට පස්සේ ඔයා අප්ලෝඩ් පික්චර් එකකුත් අප්ලෝඩ් කරගන්න. මම දැන් ඒක කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ අපි create channel කියන තැනට යමු. ඒක ක්ලික් කරන්න. හරි දැන් අපේ channel එක create වෙලා ඉවරයි. ආයි ඔයගොල්ලෝ මේකට picture එකක් දාගත්තේ නැත්නම් ඔයගොල්ලෝට ආයි මෙතනින් ගිහිල්ලා picture එකක් දාගන්නත් පුළුවන්. දැන් අපි තාම upload කරලා නැති හින්දා වීඩියෝ එකක් අපිට මෙතනින් පෙන්නන upload videos කියලා. දැන් අපි බලමු අපේ channel එකට කොහොමද අපි වීඩියෝ එකක් upload කරන්නේ කියලා. හරි මං මෙතන තියෙන upload video කියන තැනට යනවා. හරි දැන් මෙතන ඕගොල්ලන්ට කියනවා drag and drop video files to upload නැත්නම් මෙතනින් select files කියන තැනනුත් ගන්න පුළුවන්. අපි මෙන්න මෙහෙම select files කියන තැනට යමු. ඊට පස්සේ ඔයාගේ desktop එකේ හරි මේ laptop එකේ හරි තියෙන ඔයා මොකද්ද YouTube එකට දාන්න ඉන්න වීඩියෝ එක මෙන්න මෙතනින් සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙතන open කියන තැන දෙන්න ඕනේ. දැන් එතකොට මේ මෙතන uploading කියලා වැටෙනවා. ඒක අප්ලෝඩ් වුණාම තමයි අපිට වීඩියෝ එක දාන්න පුළුවන් YouTube එකට. දැන් ඕගොල්ලෝගේ වීඩියෝ එකට හොඳ ටයිටල් එකක් දෙන්න ඕනේ. මම දෙනවා මේ මම සිලෙක්ට් කරගත්ත වීඩියෝ එක ඇවිල්ලා මම Google account එකක් හදන විදිය කියලා දුන්න වීඩියෝ එක. ඉතින් මම මෙහෙම දාගන්නවා. හරි යාළුවනේ අනිත් එක තමයි ඕගොල්ලොන්ගේ ටයිටල් එකේ තියෙන අකුරු සංඛ්‍යාව 100ට වඩා වැඩි වෙන්න බෑ. එතකොට ඔයාට මේක අප්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. ඉතින් මෙතන තියෙන්නේ නම් 46යි. එතකොට description එකේ ඇතුළත් වෙන්න ඕන ඔයා මේ වීඩියෝ එකෙන් මොකද්ද කරන්නේ. එතකොට ඔයාගේ අනික් වීඩියෝස් වල links ඒ වගේ එතකොට ඔයාගේ channel එක subscribe කරන්න like කරන්න ඒ වගේ දේවල් ඔයා මේකෙදී අන්තර්ගත කරන්න ඕනේ. අනිත් එක තමයි keywords කියන දේ. එතකොට ඒ keywords කියන්නේ අපේ වීඩියෝ එක බලන කෙනාට හොයාගන්න පුළුවන් විදියට හදන එක. ඉතින් මම මෙහෙම නිකන් පොඩි description එකක් දෙන්නම්.
හරි මම මෙච්චරක් විතර ගහන්නම්. එතකොට ඊළඟ තැන තමයි අපි මේක ප්ලේලිස්ට් එකකට දාගන්න ඕනේ. ඒ කියන්නේ අපි දාන වීඩියෝස් අපි තාම ප්ලේලිස්ට් එකක් හදලා නැති හින්දා ඒක පෙන්වන්නේ නැහැ මෙතන. අපි ඒක පස්සේ කරමු. දැන් මෙතන මේ අහනවා is this video made for kids? ඒක required එකක්. ඒකින්ද අපි අනිවාර්යෙන් දෙන්න ඕනේ. අපි මේකට no it's not made for kids කියලා දාමු. ඒක kids ලගේ වීඩියෝ එකක් නා ඒක yes it's made for kids කියන තැනට දෙන්න ඕනේ. ඊළඟට age restriction advance කියන තැනට ගිහිල්ලා අපි මේක restrict කරන්න නැත්නම් අවුරුදු 18ට වැඩි අයට බලන්න අපි no I don't restrict my videos to over 18 viewers කියලා ඒ තැන දෙන්න ඕනේ. ඊට පස්සේ show more තැනට ගිහිල්ලා හිතන්නකෝ ඔයාගේ වීඩියෝ එකේදී අර paid promotion තියනවා කියලා දැන් අපි කියමු අපි මොකක් හරි බ්‍රෑන්ඩ් එකක් ප්‍රොමෝට් කරනවා නම් අන්න ඒකට අපි මේක ක්ලික් කරන්න ඕනේ. හැබැයි ඕගොල්ලෝගේ වීඩියෝ එකේ එහෙම එකක් නැත්තම් ඒක ක්ලික් කරන්න එපා. ඊට පස්සේ tags තමයි වැදගත්ම දේ. ඉතින් ඕගොල්ලෝ බලලා ඕගොල්ලෝගේ හරියන tags ටිකක් දාගන්න ඕනේ. මේ වගේ. හරි ඉතින් මම ඕගොල්ලන්ට පෙන්වන්න නිසා මෙන්න මෙතන එක ටැග් එකක් දාගත්තා. ඔයා මෙතන අඩුම මේ මෙතන 500ක් දාන්න පුළුවන් ටැග්ස්. එතකොට මෙතන සමා වෙන්න මෙතන අකුරු 500ක් දාන්න පුළුවන්. ඒ වුණාට මෙතන අකුරු 30ක් තියෙනවා. ඉතින් මම වැඩි දාන්න යන්නේ නැහැ. එතකොට මේක අපි සිංහලෙන් කරන නිසා ඔයගොල්ලෝ ඉංග්‍රීසි වලින් හරි වෙන භාෂාවකින් හරි කරනවා නම් ඒක සිලෙක්ට් කරන්න වීඩියෝ ලැන්ග්වේජ් එක. දැන් අපි සිංහලෙන් කරන හින්දා ඒක සිංහලෙන් දාගමු. සිංහල. ඊට පස්සේ මෙතන recording date and location කියලා තියෙනවා. ඒක ඔයගොල්ලෝ දැන්ට දාන්න ඕනේ නැහැ. ඊළඟට category එක. ඔයා මේක කරන්නේ travel ගැන නම් ඒක travel and events. දැන් මම මේකේ Google account එකක් හදාගන්න විදියනේ කියලා දෙන්නේ. ඒක එතකොට education තැනට තමයි යන්නේ. ඉතින් මම මේක සිලෙක්ට් කරන education. ඊට පස්සේ මෙන්න මෙතන comment visibility. දැන් මේකේ default එක තමයි hold potentially inappropriate comments for review. දැන් ඒ කියන්නේ මේ YouTube එකෙම වැරදි comments එහෙම එනවා නම් අපේ වීඩියෝ එකට ඒක Google එකෙන්ම filter කරනවා. හැබැයි ඕගොල්ලන්ට ඕන නම් ඔක්කොම කමෙන්ට්ස් බලා ගන්න මෙතන allow all comments කියන තැනට දෙන්න. ඊට පස්සේ දැන් තියෙන්නේ අපේ තාම වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වුණාට පස්සේ අපිට අප්ලෝඩ් වුණා ඒක. හරි දැන් අපේ වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි. ඒ කියන්නේ දැන් ඊට පස්සේ මේ YouTube සමාගමෙන් චෙක් කරනවා අපේ වීඩියෝ එකට කොපිරයිට් එහෙම තියනවාද කියලා. එහෙම එකක් නැති හින්දා මෙතන හරියක් වැටලා තියෙනවා. ඊළඟට මේ තියෙන වීඩියෝ එලිමන්ට්ස් කියන එකට අපි යමු. එතකොට මෙතන තියෙනවා add subtitles, add an end screen, add cards කියන එක. අපි එතන add කියන එකට යමු. ඔයගොල්ලෝ දැකලා ඇති වීඩියෝස් බලනකොටත් මෙන්න මෙහෙම අන්තිමේදී වීඩියෝ එකක් අන්තිමේදී එනවා. ඉතින් මම මේක සිලෙක්ට් කරගන්නම්. දැන් මේ වගේ තිරයක් ආවා. ඉතින් අපි ඒක save කියලා දෙමු. ඊට පස්සේ තියෙනවා add cards කියලා. මේ cards කියන්නේ අර උඩින් වැටෙන්නේ suggested කියලා
අන්න ඒ වගේ එකක් තමයි. මෙතනින් අපි අපේ වීඩියෝ එකක් හරි වෙන කාගේ හරි වීඩියෝ එකක් හරි දාන්න පුළුවන්. ඉතින් මම ඒක සිලෙක්ට් කරන්න නැහැ. ඉතින් අපිට දැන් කාඩ් නැති හින්දා discard changes කියන එකට යමු. ඊට පස්සේ අපි next කියන එක ඔමු. එතකොට copyright issues හම්බෙලා නැහැ කියලා තියෙනවා. ඊට පස්සේ ආයිත් next දෙමු. visibility. ඔව්. දැන් මේකෙදි ඕගොල්ලෝ දෙන්න ඕනේ public කියන එක. මොකද හැමෝටම පේන්න නම් ඕගොල්ලෝ public කියන එක තමයි දෙන්න ඕනේ. හැබැයි මම මේ වීඩියෝ එක private දෙන්නම්. මොකද මේක මම ටෙස්ට් එකට කරන වීඩියෝ එකක් හින්දා. ඉතින් මම මේක private දීලා save කියන තැන ක්ලික් කරන්න. හරි දැන් එතකොට මෙතනින් එනවා this video is only visible for you කියලා. මොකද ඒ ඇවිල්ලා මම මේකට public නැතුව private දාගත්ත හින්දා මේක මෙතන පෙන්වන්නේ නැහැ. මොකද මට විතරක් ඒක පෙන්වන්න ඕන හින්දා. හරි එහෙම තමයි අපි YouTube channel එකකට වීඩියෝ එකක් දාන්න YouTube channel එකක් හදාගන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඇති. ඉතින් like එකක් දාලා යන්න මේ වීඩියෝ එකට channel එක subscribe කරන්න. ඉතින් සුබ දවසක්.